හෙලෝ යාලුවනේ ග්‍රෆික් එඩිටල්ගේ YouTube චෑනල එකට ඔයාලවදත් සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝකෙන් කතා කරන්න යන්නේ මේ වගේ ගීච් ටෙක්ස් ෆෙක්් එකක් Adobe Photoshop යස් කරලා හදාගන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ YouTube චෑනල එක සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. මම Amesha Jeewan. හරිතින් ඔයාලා මුලින්ම Adobe Photoshop ඕපන් කරගන්න ඕන. Adobe Photoshop ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලාගන්න පුළුවන්. ඉතින් ඔයා පරණ Photoshop version එකක් use කරනවා නම් ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලාගන්න වෙන්නේ නැහැ. ඔයාට කෙලින්ම Photoshop workspace එක තමයි load වෙන්නේ. ඉතින් ඔයා පරණ version එකක් use කරනවා නම් ඔයාලා මුලින්ම මෙන්න මේ file කියන menu එකට යන්න ඕන. file කියන menu එකට ගිහිල්ලා මෙන්න මේ new කියන එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ window එකක් open වෙවි. ඉතින්වා අලුත් වර්ෂණ එකක් යස් කරන වනත් මේ ක්‍රමේම තමයි කරන්න ඕන. නැත්තම් වාට පුළුවන් මෙන්න මේ ක්‍රියේට් නිව් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොටත් මේ වින්ඩෝ එක ගන්න පුළුවන්. ඉතින් ඔයා පරණ Photoshop වර්ෂන් එකක් යස් කරනවා නම් මේ වගේ වින්ඩෝ එකක් බලාගන්න හැකි වෙන්නේ. ඉතින් ඔයා අලුත් වර්ෂන් එකක් යස් කරනවා නම් ඒ කියන්නේ CC19 වලින් උඩ වර්ෂන් එකක් යස් කරනවා නම් මේ වගේ වින්ඩෝ එකක් බලාගන්න පුළුවන්. ඔයා මේ ඕපන් වෙන වින්ඩෝ එකේ මෙන්න මේ width කියන තැනට 1920ක් කියලා ටයිප් කරන්න ඕන. width එකට ඔයා 1920ක් ටයිප් කරලා height කියන එකටත් 1920ක් ටයිප් කරන්න ඕන. ඊළඟට ඔයාලා මෙන්න මේ පහළ තියෙන resolution කියන අගය 300ක් කරන්න ඕන. resolution කියන තැන අගය 300ක් කරලා මෙන්න මේ පහළ advanced options කියන එකට එන්න. advanced option එකේ තියෙන drop down එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ color profile කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ color profile කියන එකට working sRGB කියන color profile එක select කරන්න ඕන. මෙන්න මේ විදිහට sRGB select කරලා පහළ තියෙන create කියන නිල් පාට බටන් එක click කරන්න. ඊළඟට ඔයාව Photoshop workspace එකට load වෙනවා. Photoshop workspace එක load වුණාට පස්සේ අපි create කරපු background එක මේ විදිහට white color එකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මෙන්න මේ white background එක dark theme එකකට දාගන්න ඕන. ඉතින් මම මෙන්න මේ white background එක grey color කරනවා. ඒකට ඔයාලා මුලින්ම පහළ තියෙන adjustment layer icon එක click කරන්න ඕන. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට solid color කියන එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ solid color කියන එක click කරන්න. solid color කියන එක click කරාට පස්සේ මේ වගේ color picker එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනදී black color හරි dark grey color හරි තෝරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ color එක තෝරනවා. ඉතින් මේ text effect එක ගොඩක් හොඳට පේන්න අපේ background එකට black හරි dark grey හරි color එකක් use කරන්න ඕන. ඉතින් මම මේ විදිහට dark grey color එක use කරනවා. ඉතින් මේ color එක black color වුණොත් ගොඩක්ම හොඳයි. ඉතින් ඔයාගේ color එක dark වෙන්න text effect එක ගොඩක් හොඳට පේනවා. මම මෙන්න මේ dark grey color එක select කරලා okay කියන එක click කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අපේ සුදු පාට background එක කළු පාට background එකක් වුණා. ඉතින් දැන් ඔයා මෙන්න මේ dark background එකේ text එකක් type කරගන්න ඕන. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ text tool එක අරගන්න ඕන. ඉතින් text tool එකේ shortcut එක තමයි T. ඔයාලට keyboard එකේ T අකුර press කරලත් text tool එක ගන්න පුළුවන්. text tool එක අරගෙන ඔයාලා මෙන්න මේ background එක උඩ ඇවිල්ලා එකපාරක් click කරන්න. ඊළඟට ඔයාලා කැමති text එකක් type කරගන්න. මම මෙතන graphic කියලා type කරනවා. ඉතින් මම මේ විදිහට graphic කියලා type කරගත්තා. ඊළඟට මම මෙන්න මේ text එක select කරලා මේකේ font එක මාරු කරගන්නවා. ඉතින් මෙන්න මේ මෙතන තියෙන box එකට ගියාට පස්සේ ඔයාලට font ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් ගොඩක් මහත font එකක්, ඒ කියන්නේ bold font එකක් තෝරගන්න. ඉතින් මම මේ විදිහට bold font එකක් තෝරගත්තා. ඊළඟට ඔයාලා මෙන්න මේ උඩ තියෙන හරි ලකුණ click කරන්න. ඉතින් දැන් මෙන්න මේ text එකේ size එක වෙනස් කරගන්න ඕන. ඉතින් මම මුලින්ම move tool එක අරගන්නවා. move tool එකේ shortcut එක තමයි V. move tool එක අරගෙන ඔයාලා keyboard එකේ තියෙන control key එකයි T key එකයි press කරන්න. control key එකත් එක්ක T key එක press කරාට පස්සේ මෙන්න මේ වගේ free transform option එක බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ text එකේ අයිනේ තියෙන box ගාවට ඇවිල්ලා මෙන්න මේ විදිහට drag කරන්න. ඉතින් මම මේ විදිහට මගේ text එකේ size එක වෙනස් කරගත්තා. ඊළඟට මම මෙන්න මේ text එක center කරගන්නවා. ඉතින් මම මෙන්න මේ text එක මේ විදිහට මේ background එකේ හරි මැදට අරන් එනවා. ඉතින් හරි මැදට අරන් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ guideline active වෙනවා. ඊළඟට ඔයාලා මෙන්න මේ උඩ තියෙන හරි ලකුණ click කරන්න. හරි ඉතින් දැන් මගේ text එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් මෙන්න මේ text එකේ size එක වෙනස් කරනවා.
හරිතින් මං ඒකට කන්ට්‍රෝල් කිය එකයි ටී කිය එක ප්‍රෙස් කරලා ෆ්‍රී ට්‍රන්ස්ෆෝර්ම් ඔප්ෂණ කරගන්නවා. ෆ්‍රී ට්‍රන්ස්ෆෝර්ම් ඔප්ෂණ කරගෙන මෙන්න මේ කෝනස්වලට ගිහිල්ලා මේ විදියට රෑක් කරනවා. ඉතින් ඔයා මේ විදිහට සයිස් එක අඩු කරනකොට ඕල් කිය එකත් එක්ක මේ වැඩි කරෝතින් ඔයාට ටෙක්ස්ට එක එකවරම කුඩා කරගන්න පුළුවන්. ඉතින් ඔයා ඕල් කිය එකත් ප්‍රෙස් කරම් මේ වැඩේ කරෝතින් වාට ගොඩක් ලේසි වේවි. ඉතින් මම මෙන්න මේ ගාන්ට ෆොන්ට් එක හදාගන්නවා. ඊළඟට මම මෙන්න මේ උඩ තියෙන හරි ලකුණ ක්ලික් කරනවා. හරි ඉතින් ඊළඟට ඔයාලගේ ලේයර් පැනල් එකට යන්න ඕන. ඉතින් ලේයර් පැනල් එක වගේ ඉන්ටර්ෆේස් එකේ නැත්තම් ඔයාලට පුළුවන් වින්ඩෝ කියන මෙනු එකට ගිහිල්ලා ඒක ඇක්ටිවේට් කරගන්න. ඉතින් ලේයර් පැනල් එකට ගියාට පස්සේ ඔයාලට ඔයාගේ ටෙක්ස්ට් ලේයර් එක සහ කලර් ලේයර් එක බලා ගන්න පුළුවන්. ඔයා මේ ටෙක්ස්ට් ලේයර් එකේ කොපීස් දෙකක් ගන්න ඕන. ඒකට ඔයාගේ කීබෝඩ් එකේ තියෙන කන්ට්‍රෝල් කී එකයි J අකුර ප්‍රෙස් කරන්න ඕන. එතකොට ඔයාට මේ වගේ එක ටෙක්ස් ලේයර් එකක් ඒ කියන්නේ එක ඩුප්ලිකේට් වෙච්ච ලේයර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ආයෙත් ඒ ලේයර් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකයි J එකයි ප්‍රෙස් කරන්න. එතකොට ඔයාට මේ වගේ තවත් කොපි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට මේ ටෙක්ස් ලේයර් එක මේ වගේ ලේයර්ස් තුනක් වෙන විදිහට ඩුප්ලිකේට් කරගන්න ඕන. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනියට ගත්ත ලේයර් එක උඩ ඩබල් ක්ලික් කරන එක. ඔයා ඩබල් ක්ලික් කරනකොට මෙන්න මේ ලේයර් එකේ ෆ්‍රී ස්පේස් එකට ඩබල් ක්ලික් කරන්න ඕන. හරි ඉතින් ඔයාට ලේයර් එක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ මේ වගේ ලේයර් ස්ටයිල් වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ඕපන් වෙන ලේයර් ස්ටයිල් වින්ඩෝ එකේ තියෙන මෙන්න මේ channels කියන ඒරියා එකට එන්න ඕන. ඔයා මෙන්න මේ channels කියන ඒරියා එකේ මෙන්න මේ G අකුර ගාව තියෙන ටික් එක disable කරන්න. ඊළඟට ඔයාලා මෙන්න මේ OK කියන එක ක්ලික් කරන්න. හරි ඉතින් ඊළඟට මම මගේ කීබෝඩ් එකේ තියෙන left arrow key එක මේ විදිහට press කරනවා. left arrow key එක press කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ සුදු පාට ටෙක්ස්ට් එකට පහලින් මෙන්න මේ වගේ pink color text layer එකක් display වෙලා තියෙනවා. ඊළඟට මම ආයෙත් layer panel එකට යනවා. layer panel එකට ගිහිල්ලා මෙන්න මේ copy to කියන අපි අවසානයේ duplicate කරපු layer එක select කරනවා. මම මෙන්න මේ අවසාන copy කරපු layer එක select කරලා මේක උඩ double click කරනවා. ඔයා layer එක උඩ double click කරනකොට මෙන්න මේ empty area එක උඩ double click කරන්න. එතකොට ඔයාට මේ වගේ layer style window එක ගන්න පුළුවන්. මම නැවතත් මෙන්න මේ layer style window එකේ channels කියන තැනට එනවා. මම මෙන්න මේ channels කියන තැන මෙන්න මේ R කියන එකේ ටික් එක අයින් කරනවා. ඊළඟට මම OK කියන එක ක්ලික් කරනවා. R කියන එකේ ටික් එක අයින් කරලා OK කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ keyboard එකේ right arrow key එක මේ විදිහට press කරන්න. right arrow key එක දෙපාරක් press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ aqua කියන color එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා මෙන්න මේ colors එකිනෙක ගෑවෙන්නේ නැති විදියට හදා ගන්න ඕන. ඉතින් මම ආයෙත් pink color layer එක select කරනවා. pink color layer එක select කරලා arrow keys වලින් මෙන්න මේ විදියට මට ඕන ගානට මෙන්න මේ text layer එක position කරගන්නවා. ඉතින් ඔයාලට keyboard එකේ control එකයි plus key එක press කරලා මේ විදියට zoom කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ ගානට මගේ ටෙක්ස්ට් ලේයර් එක තියාගන්නවා. ඊළඟට මම මෙන්න මේ උඩ ලේයර් එක සිලෙක්ට් කරලා මේකේ පොසිෂන් එක හදාගන්නවා. ඉතින් මම arrow keys use කරලා මේ ලේයර් එක මේ ගානට හදාගන්නවා. හරි ඉතින් මම ටෙක්ස්ට් එක මෙන්න මේ ගානට වගේ හදාගත්තා. ඊළඟට මම මේක zoom out කරගන්නවා. ඉතින් zoom out කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටෙක්ස්ට් එක බලා ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මට ඕන මෙන්න මේ layers තුනම එක layer එකක් කරගන්න. ඒකට මම මෙන්න මේ උඩම ටෙක්ස්ට් layer එක select කරලා shift key එකත් එක්ක මෙන්න මේ පහළම ටෙක්ස්ට් layer එක select කරනවා. ඊළඟට ඔයාලට මේ විදිහට layers තුනම select කරනවා බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ layers තුනෙන් කැමති layer එකක් උඩ right click කරන්න. right click කරලා convert to smart object කියන එක click කරන්න. ඊළඟට ඔයා ආයෙත් මෙන්න මේ හැදිච්ච තනි layer එක උඩ right click කරන්න. right click කරලා rasterize layer කියන එක click කරන්න. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපේ text layers තුනම තනි layer එකක් වුණා. දැන් ඔයා මෙන්න මේ විදිහට marquee tool එක අරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට marquee tool එක අරගන්නවා. මම මෙන්න මේ rectangle marquee tool එක තමයි මෙතනදී use කරන්නේ. ඉතින් ඔයාට keyboard එකේ M key එක press කරලත් marquee tool එක අරගන්න පුළුවන්. marquee tool එක අරගෙන ඔයාලා මෙන්න මේ විදිහට selection එකක් ඇඳ ගන්න ඕන. ඉතින් සම්පූර්ණ text එක වැහෙන්නේ නැති විදිහට මෙන්න මේ වගේ selection එකක් දාගන්න.
සිලෙක්ෂන් එක ඇඩ් කරගෙන ඔයාලගේ මවස් පොයින්ට් එක සිලෙක්ෂන් එක ඇතුළට ගෙනියන්න. මවස් පොයින්ට් එක සිලෙක්ෂන් එක ඇතුළට අරන් ගිහිල්ලා කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගන්න. කීබෝඩ් එකේ කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාගේ මවස් පොයින්ට් එකේ අයිකන් එක කතුරක අයිකන් එකක් විදියට වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා කන්ට්‍රෝල් කී එකත් ප්‍රෙස් කරගෙනම සිලෙක්ෂන් එක ඩ්‍රැග් කරන්න ඕන. සිලෙක්ෂන් එක ඩ්‍රැග් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ටෙක්ස්ට් එකත් කට් වෙලා ඩ්‍රැග් වෙනවා. ඉතින් මම මේ ටෙක්ස්ට් එකේ කට් වෙච්ච පාර්ට් එක මේ ගානට වගේ හදා ගන්නවා. ඉතින් ඔයාලට මේ වැඩේට ඇරෝ කීස් යූස් කරන්නත් පුළුවන්. ඊළඟට මම මෙන්න මේ වගේ තවත් සිලෙක්ෂන් එකක් ඇඳ ගන්නවා. ඉතින් මම මේ සිලෙක්ෂන් එකේ ඇතුළට මවුස් පොයින්ට් එක අරන් ගිහිල්ලා කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරනවා. කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරලා මම ආයෙත් මේ සිලෙක්ෂන් එක මෙන්න මේ විදියට වම් පැත්තට අරන් යනවා. හරි ඉතින් මම ආයෙත් මේ විදියට සිලෙක්ෂන් එකක් ඇඳ ගන්නවා. ඉතින් මම මේ සිලෙක්ෂන් එක ඇතුළටත් මවුස් පොයින්ට් එක අරගෙන ගිහිල්ලා කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගන්නවා. කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගෙනම මේ සිලෙක්ෂන් එකත් මේ විදියට ඩ්‍රැග් කරනවා. ඉතින් ඩ්‍රැග් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ටෙක්ස්ට් එක සිලෙක්ෂන් එකත් එක්ක කට් වෙලා ඩ්‍රැග් වෙනවා. ඉතින් මම මේ කට් වෙච්ච පාර්ට් එකත් මේ විදියට හදා ගන්නවා. ඊළඟට මම ආයෙත් සිලෙක්ෂන් එකක් දාගන්නවා. ඉතින් මම මේ සිලෙක්ෂන් එක ඇතුළටත් මවුස් පොයින්ට් එක අරගෙන ගිහිල්ලා කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගන්නවා. කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගෙන මේ විදියට සිලෙක්ෂන් එක ඩ්‍රැග් කරනවා. ඉතින් මම මේ විදියට සිලෙක්ෂන් එක ඩ්‍රැග් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ටෙක්ස්ට් එකෙන් සිලෙක්ෂන් එක කට් වෙලා ඩ්‍රැග් වෙනවා. ඉතින් මම මේ සිලෙක්ෂන් එකත් මේ ගානට වගේ හදා ගන්නවා. ඊළඟට මම ආයෙත් සිලෙක්ෂන් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සිලෙක්ෂන්ස් ඇඩ් කරලා ඔයාගේ ටෙක්ස්ට් එකේ ග්ලිච් ගතිය වැඩි කරගන්න. හරිතින් ඔයාලට බලාගන්න පුළුවන් මම මේ විදිහට සිලෙක්ෂන්ස් ඇඩ් කරලා මගේ ග්ලිච් ටෙක්ස්ට් ඉෆෙක්ට් එක හදාගෙන තියෙනවා. ඉතින් ඔයාගේ ක්‍රියේටිවිටි එක අනුව මේක ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් එක ඔයාගේ ක්‍රියේෂන්ස් වලට යූස් කරන්න. හරි ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් Photoshop සම්බන්ධව මොන හරි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එකට like කරලා අපේ YouTube channel එක subscribe කරන්න මතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ගැන තියෙන අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට පුළුවන් අපේ Telegram group එකට join වෙලා Photoshop ගැන තියෙන ප්‍රශ්න අපෙන් අහලා දැනගන්න. ඒ වගේම අපේ social media වලත් follow කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි ගිහින් එන්නම් සුබ දවසක්. මම Amesha Jeewan.